නියම මටම අහුණා දුදු. Hi guys. ඕනේ ඉතින් අපි හිම බලන්න යන්නයි හදන්නේ. ඉතින් මම දැන් බෑග් එකට පැක් කරගෙන තමයි යන්නේ. අපි හිම බලන්න යන්න ඇඳන් ඉන්න ඇඳුම් ඊට පස්සේ ආය යන බඩු මුට්ටු ටික. මම ඔයාලට පෙන්නන්න අපි මොනවද අරන් යන්නේ කියලා. මේක තමයි මගේ සපත්තු දෙක. මේකට කියන්නේ වින්ටර් සපත්තු නැත්නම් වින්ටර් බූට්ස් කියලා. මේක වෝටර් ප්‍රූෆ් එකක්. මේක හිමේ දාන්න නෙමෙයි මේක වින්ටර් එකට නිකන් දාන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකට තමයි කියන්නේ වින්ටර් බූට් කියලා. දැන් හිමේ ඇවිදිනකොට මේ වගේ දෙකක් දාගෙන ඇවිදින්න ඕනේ. එතකොට තමයි ලේසි. අපි ගිහිල්ලා බලමු දැන් මේක දාගෙන ඇවිදිද්දි කොහොම වෙයිද කියලා. මේකත් වෝටර් ප්‍රූෆ්. මේක ටිකක් උසයි. ටිකක් බරයි. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ බීනි එක. මේක ඉතින් තොප්පියන්නේ ඔළුවට දාගෙන යන්න තමයි තියෙන්නේ හිමේ යනකොට. නැත්තම් හෙම්බිස්සාව හැදෙනවනේ. තව මේ තියෙන්නේ මගේ සොක්ස්. මේක non grip sock එකක්. මේක ඒ වගේම හීට් එකටත් ඔරොත්තු දෙනවා. මොකද මේක ලිස්සන්නේ සීතලට ඔරොත්තු දෙන. ඉතින් ඒක තමයි මේක ගත්තේ අපි. මේකට කියන්නේ ස්කී ගොගල් එක. ස්කී කරද්දී මේක මෙහෙම මේ ඇස් දෙකට දාගෙන යන්න තමයි තියෙන්නේ. අපි ගිහින් බලමු ඉතින් මොකද වෙන්නේ කියලා මේක දාගෙන ගියාම. ඊට පස්සේ තව තියෙනවා. ඊපස්සේ මේ තියෙන්නේ මගේ ග්ලව්ස්. මේක මම තාම දාලම නෑ. ගිහින් බලන්න ඕනේ දැන් මේක කොහොමද කියලා. මේකත් water proof. මේක ලිස්සන්නේ එහෙම නැහැ. ටිකක් හයියට තියෙනවා බලන්න ඕනේ දැන්. මේ තියෙන්නේ මගේ thermal ඇඳුම් ටික. මේක තමයි මුලින්ම අඳින්න ඕනේ මේ ටී-ෂර්ට් එක. මේක thermal wear එකක්. මේක ඇඳලා තමයි උඩ ඇඳුම් ටික අඳින්න ඕනේ. ඊට පස්සේ තව එකක් මේ තියෙන්නේ thermal pant එක. thermal pant එක ඇඳලා තමයි අනිත් ඇඳුම් ටික අඳින්න පටන් ගන්න ඕනේ. නැත්තම් ඉතින් සීතල වැඩි. මේක තමයි ස්කී කලිසම. මේක waterproof එකක්. thermal pant එක ඇඳලා ඒකට උඩින් තව pant එකක් ඇඳලා ඊළඟට තමයි සාමාන්‍යයෙන් මේ ස්කී pant එක අඳින්නේ. මේක waterproof නිසා ඉතින් මේකෙන් වතුර මේ එන්නේ නැහැ. අපි ගිහින් බලමු දැන් මේක කොහොම වෙයිද කියලා. ඊට පස්සේ මේ තියෙන්නේ ඉතින් මගේ ජැකට් එක. මේ තියෙන්නේ මගේ පෆ් ජැකට් එක. මම වෙනම ස්කී ජැකට් එකක් ගත්තේ නැහැ. මේක තමයි මම අඳින්න හිතන් ඉන්නේ. ඊට පස්සේ තව එකක් තියෙනවා. මෙහි ඉතින් නිතරම වහින හින්දා මම හිතුවා අපිට රේන් කෝට් එකක් ඕන වෙයි කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ රේන් කෝට් එක. මේක තමයි වැස්සොත් අන්තිමටම අඳින්න හිතාගෙන ඉන්නේ. දැන් මේ ජැකට් ඔක්කොටම උඩින්. ඉතින් දැන් අපි පැක් කරගෙන යන්න තමයි හදන්නේ. bye. ඔන්න අපි යන ගමන් ඉන්නේ. මේ තමයි ටොංගරීරෝ නැෂනල් පාර්ක් එක ඇතුළට යන පාර. අද නම් හොඳටම මීදුමයි වැස්සයි ටිකක් තියෙනවා. වෙදර් එක එච්චරම හොඳ වෙදර් එකක් නෙමෙයි තියෙන්නේ. ඒ හින්දා තමයි වටේ අපිට මුකුත් පේන්නේ නැත්තේ. ඒ වුණාට ඒකත් හරිම වෙනස් එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඇත්තටම වින්ටර් එකක එන්න ඕන අර ග්ලූමි ගතිය හොඳටම තියෙනවා. හිම නම් තව ටිකක් ඉස්සරහට යද්දි බලා ගන්න පුළුවන්. මේ දවස්වල පාර දෙපැත්තේ හිම වැටලා නැහැ. කන්ද පාමුල හරිය විතරයි හිම තියෙනවා කියලා අපිට ආරංචි වුණේ. කොහොම වුණත් ගිහිල්ලා බලන්න ඕනේ. හොඳටම සීතල ගතියක් තියෙනවා. සෙල්සියස් අංශක මේ වෙලාවේ 4ක් වගේ තියෙන්නේ මේ හරියේ. තව උඩට යන්න ඊට වඩා අඩු වෙනවා. දැන් අපි කන්දේ තවත් උඩට යන්නේ. ඊට පස්සේ ගොන්ඩෝලා එකේ තමයි කන්ද මුදුනටම යන්නේ. එතනට අපි යනවා. මේ දැන් වාහන හිමින් සැරේ යන්නේ ඉස්සරහ එච්චරම පේන්නේ නැති හින්දා. තව පොඩ්ඩෙන් අපි කාර් පාක් එකට යනවා. මේ තියෙන්නේ දැන් අපි කාර් එක නවත්තලා තියෙන්නේ මේ කාර් පාක් එකේ. කාර් පාක් ගොඩාක් තියෙනවාද? ගොඩක් කාර් පාක් ෆිල්ලා තියෙන්නේ මේ වීකෙන්ඩ් එකක් ඉන්න ගොඩක් බිසි. බලට පේනවනේ වටේම මීදුමෙන් වැහිලා මුකුත්ම පේන්නේ හරියට. අර හපුතලේ හරිය ලංකාවේ ඉන්නෝ වගේ තමයි. දැන් අපි ඉස්සරහට යනවා. මෙතනින් උඩට ගිහිල්ලා තමයි වැඩේ පටන් ගන්න තියෙන්නේ.
හැපි වැලි එක. ඔය තියෙන්නේ අර හිම විදින එක. කහ පාටේ තියෙන කෘතිම හිම මදි නම් හිම දාන එක. මේ තියෙන ස්නෙචින් ඒරියා එක. අර දින කොන්ඩෝල එකනේ නෑ ඒක අර නෑ කෙන්ඩෝල එක වහපු එක. මේ තියෙන්නේ අර මේ ස්කී කරන උඩට අරන් යන තැන. ඒක තමයි මේක. ඔව් මේ තමයි ස්ට්‍රෙචින් සෝන් එක. ඉතින් බෝඩි අර තියෙන ස්කී හැපි වැලි ස්කී මේක යනවද මොකේද මේක පදිනවද මේක නම් පදින්න බැරි නේ මේක බලන්න ඕනේ බෝඩින් කරන්න මොකද්ද ස්නෝ බෝඩි මෙතනින් තමයි ගොන්ඩෝලා එකට යන්න ස්කයි වකා කියලා කියන්නේ ගොන්ඩෝලා එක. එහෙම නැත්නම් කේබල් කාර් එක කියන එක. මෙතනින් උඩට ගිහිල්ලා අපි දැන් ටිකට්ස් අරගෙන තියෙන එක කාඩ් එකක් තියෙනවා. කාඩ් එක පන්ච් කරන් තියෙන ටිකටින් මැෂින් එකක් through අර ට්‍රේන් එකකට නගිනවා වගේ තමයි මෙට්‍රෝ ස්ටේෂන් එක. ඒ විදිහටම ඇතුළට ගිහිල්ලා ඊට පස්සේ අපිට පුළුවන් මේ එන ඕනම ගොන්ඩෝලා එකකට එන්ටර් වෙන්න. ඒක නවතින්නේ නැහැ. ඒක ස්ලෝ වෙනවා පල්ලෙහා අපි නගින තැනදී. එතනින් ටක් ගාලා නැගලා යන්න තියෙන්නේ. අපිට මෙතන හොඳයි ෆොටෝ වලට තියෙන ටිකක් හොඳ ලොකේෂන් එකක්. ගොන්ඩෝලා එකත් එක්ක ෆොටෝ එකක් ගහ ගන්න ඕන. දැන් අපි කට්ටිය මෙතනට වෙලා ෆොටෝස් අරගෙන ඊට පස්සේ මෙතනින් කාඩ් එක ටැප් කරලා ඇතුළට යන්න තියෙන්නේ. බලන්න ගොඩක් අය ඉන්නවා මෙතන දැන් යන්න ලෑස්ති වෙලා හැමතිස්සෙම සෙනග. ඒත් එක්කම බලන්නකෝ මේ ඊට පස්සේ දුසුඳි තනියම ටැප් කරලා යනවා කාඩ් එක ඉස්සරහට. එයාට ඒක තනියම කරගන්න පුළුවන් වුණා. කරන්න තියෙන්නේ ටැප් කරලා යනවා. කිව්වේ ගෙන් නෑ අපි කට්ටිය බුලම් කොහෙද අනේ අපි අර මේක ගියේ අර ක්‍රයිස්ට්චර්ච් ඒවා පොඩි මේවා ලොකුයි අපි යන්නේ Thôi. Cô này tỏi ăn nó ôi đấy hả වීඩියෝ එකක් ගත්තී හැමතිස්සෙම වීඩියෝ එක. ඕගොල්ලෝ කොහෙද ඉන්නේ? මෙහෙ ඔක්ලන්ඩ්? ඔක්ලන්ඩ්. මේක නිකන් ප්ලාස්ටික් එකක් වගේ. අම්මෝ මෙහාට යන්න ඕනේ. ඇයි? මොකුත් පේන්නේ දන්නේ. වීඩියෝ කරගන්න මොකුත් පේන්නේ නැහැ. පේන්නේ නැහැ. පේන්නේ නැහැ වෙලොද? වීඩියෝ ප්ලේන් නැහැ ඒකයි වැඩි. එස්කිමෝ දෙන්නේ කින්නෝ දාන්න. මේක අම්මා වීඩියෝ එකක් ගන්න. සිරා. සුදි? ගන්න ෆෝන් එක අරගෙන. මේ දැක්කේ? හොලදාලා වීඩියෝ එකක් ගන්න. තුමාන වෙන්නේ නැද්ද? මේ දැන් උඩ ගියම බහින්න බැයිද? පුළුවන්. බහින්න බහැලා සෙල්ලම් කරනවා. කනද කියලා? විනාඩි 4. නෑ නෑ. විනාඩි 7. නෑ උඩ කැමති වෙලා විනාඩි 7යි කියලා කියන්නේ. ඒ කියන්නේ යන්න වෙන්නේ. යන්න. රයිට් රයිට්. බහැරවල. ඔයාට කැමති තරම් වෙලා ඉන්න පුළුවන්. දවස් 3ක් ඉන්න පුළුවන් එතනට. පාස්සේ ගතරත් පාඩේ නෑ. ඔව් විනාඩි 7. සිත් එකද? බබා මගේ ෆොටෝ එක. මගේ ෆොටෝ එක ගන්න. මේ හිම තියෙනවා බබා. ඈ? මේ හිම ඔව් තියෙනවා. උඩ තියනවා කිව්වා. උඩ තියෙනවා හිම. ඉතින් අනේ මේ මොනවද මේ කහ පාටයෝ? ඒ ස්ප්‍රේ කරන්නේ ආවා? අයියෝ. ඉබේ ස්ප්‍රේ කරන්නේ ආටිෆිෂල්. ඇත්තම ඔය පාට නෙමෙයි. ඒ ලම්බුන පාටේ. ඔය ඩෙඩි පොටක් කහ පාටයි. මාඩ. ඔව් සිරාවට. ඔය ඩෙඩි චුට්ටක් කහ පාට වෙන්න ඕන ඇත්තේ. හරි. මොදලාට ඔයාලා වහම්බ නැද අපි දෙන්න සෙල්ෆි අනේ ඔය දෙක විතරයි. ඔව්. අපි දෙන්න නේට හිටිය කට්ටිය එක එක කට්ටිය බෑ. නිවා අඩු ගන්න බෑ අරක බෑ මේක බෑ. බබා අපි නිවාඩු ඕම් බල.
කැෆේ එක තියෙනවා. කැෆේ එක ඇරලාද කියලා විතරයි මම දන්නේ නැත්තේ. මේ දැන් නම් උඩ සෙල්සියස් 1ක් වගේ තියෙන හොඳේ. සෙල්සියස් 1ක්. මේ කට්ට බයින් ඉන්න පොඩ මේක ආහාරේ. එහාට. බබා අතෙන්ට ගිහිල්ලා කැමති විදියට ගන්න. හද? අපි කන්ද මුදුන්ට ඇවිල්ලා තියෙන කිලෝමීටර් 2ක් විතර ආව ගොන්ඩෝලා එකේ විනාඩි කීපයක් ගියා ඒකට. දැන් මෙතනින් තමයි අපි ස්කී ෆීල්ඩ් එකට එන්ටර් වෙන්නේ. ස්කී ෆීල්ඩ් එකක් නෙමෙයි මේ කන්ද මුදුනේ අතරම තියෙන හිම කට්ටියට ඕපන් ඒරියා එකක් තියෙනවා සෙල්ලම් කරන්න. ඔය තියෙන එක තමයි මෙතනින් යන්න තියෙන්නේ. ගිහිල්ලා බලමු අපි. ඇති කොහේ හරි දැන් මග ඇරෙනවා හොඳේ. බබා ඈ? රේස් ගේට් එකේ අර ෆේක් කිම්ම තියෙන තැනකට ගියේ. ආ. Audio. Barang makan dulu ya, Bar. Yang bikin mulut kau aja nih. වෙලාවට හිම කලින් බල්ලා තියෙනවා. පේන්නේ Make another snowman.
ස්වීට්. බබා මෙහෙට එන්න. Okay. දැන් මගේ අතයි යහුවෙන්නේ. අයියේ. ගත්තා. මොකද කරන්නේ? මොකද කරන්නේ? ගලවන්නද? මොනවද? බ්‍රොකෝලි. පොල්. අර ගන්න බෑ. මෙයන් වීඩියෝ එකක් ගන්න. බබා බ්‍රාකෝලි කරනවද? ඊළඟට කාදා. ඔන්න දැන් හොඳට අපි සෙල්ලම් කරා. ඇත්තටම දුසන්දියේ හොඳට සෙල්ලම් කරා. ඔයගොල්ලෝ දකින්න ඇති. දැන් අපි ආපහු යන්න තමයි හදන්නේ. මෙතන මේ තමයි රෙස්ටුරන්ට් එක. මේ කියාවුරා කියලා ගහලා තියෙන්නේ. මේක ඇතුළට ගියාම අපිට කෑම මේව ගන්න පුළුවන් රෙස්ටුරන්ට් එකක් තියෙනවා. ටොයිලට්ස් තියෙනවා මේක ඇතුළේ. ඒක ඇතුළේ නම් හරි රස්නේ. එළිය ගොඩක් සීතලයි. මේක ඇතුළේ එයාර් කන්ඩිෂන් කරලා තියෙන හින්දා හොඳයි. එහෙනම් අපි ගිහිල්ලා ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඊළඟට තව තැනක් බලන්න යනවා.